ඓතිහාසික බදුලු මුතියංගන රාජමහා විහාරාධිපති මේ පින්නත් අම්මලා තාත්තලා තරුණයෝ දරුවෝ බණ අහලා ඇති. සංසාරේ කී ගමනක් කියලා ඇද්ද? ඔය ධම්මං සරණං ගච්ඡාමි කියලා කොච්චර කියලා ඇද්ද? මේ ඉපදිලා ධර්මයේ සරණ යන්න, ධර්මයේ හොයාගෙන යන්න. මම හොඳටම දන්නවා මෙතන ඉන්නවා ජීවිතේ ඉඳගෙන එකපාරක් එක දිගට පැයක් බණ අහපු නැති උදවිය. මොකද්ද හිතලා දෙන්නේ? බණ අහන එක නෙමෙයි පින්නතුනි හපංකම. සුදු ඇඳගෙන පන්සල් එන්න හිතුණානේ. ඒකයි හපංකම. පහලින් එනකොට සෙරෙප්පු දෙක ගැලවුණානේ. නමස්කාරේ කියනකොට අත් දෙක එක වුණානේ. දැන් මෙතන ලොකු පණිවිඩයක් දෙනවා. අපේ පිරෙන්න ඕනේ, සම්පූර්ණ වෙන්න ඕනේ. මූලික කාරණා ටික පුතේ සම්පූර්ණ වෙනවා. සුදුසු ප්‍රදේශයේ තියෙනවා. පෙර කරන ලද පින් ඇති භාවයක් තියෙනවා. මනවින් පිහිටන්න විතරයි තියෙන්නේ. මොකක්ද අපේ පෙර කරපු පින් ඇති භාවය? මන් දන්නවා මේ ශාලාවේ ඉඳගෙන ඉන්න අම්මලා පැය 3-4කට කලින්වත් එන්න ඇතිනේ නේ. පාන්දරත් එන්න ඇති. ඔය සමහර තැන්වල පින්නතුනේ රැයත් ගිහිල්ලා ඉඳගෙන ඉන්නවා. දැන් මං එනකොට කියනවා දැන් මේ කිරලා බණ්ඩාරවල දේශනාව තියෙනවා. නායකයන් ඉස්සරහ පුටුවල ඉඳගෙනලු. මං තව බදුල්ලේ. මොකක්ද මේ උද්‍යෝගය? මොකක්ද ඔය උනන්දුව? මේ සියලු දෙනාට අවශ්‍යතාවයක් තියෙනවා. උවමනාවක් තියෙනවා. වෙන කිසිම දෙයක් නෙමෙයි. අර සංසාරේ කරපු පින් ඉස්මතු වෙනකොට ඒකෙන් වැඩක් ගන්න හදන කොයි කරන්නේ. ඔයත්ොන්ට සංසාරේ කවදා හරි දැනිලා තියෙනවා. මේ ආත්මෙ වෙච්ච නෙමෙයි හොඳ. මේ මිනිස්සෙකුගේ ඇස් දෙක පේන්නේ, කන් දෙක ඇහෙන්නේ. මේ පින්නතුන් මෙතන මෙහෙම බණ අහනකොට ඔය ටවුන් එකේ දැන් කී දෙනෙක් දවල්ට කණ්ඩ කීයක් හරි එක්කව කරගන්න ඔට්ටු වෙනවද? බණ අහහ ඉන්න වෙලාවක් තියෙනවද යත්තන්ට? අසවල් සැත්කම කරගන්න කියලා මුදල් එකතු කරන කී දෙනෙක් ඇද්ද? අපි සංසාරේ ප්‍රගුණ කරලා දෙනවා. ඇස්කම් පේන්නේ, ඇවිදින්න පුළුවන් වෙන්නේ, හිතන්න පුළුවන් වෙන්නේ. ඉදම්මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා පමුජ්ජතු. මෙහෙම කියන්න පුළුවන් වෙන්නේ ඔය ආත්මේ බොහොම පුංචි කාලයයි. බොහොම කෙටි කාලයයි. ඔය මහ දෙයක් ඕනේ නැහැ. අර දකලා තියෙනවද අපේ ගෙවල් වල තියෙනවා අර කුරුළු ලෑලි තියෙනවනේ. ඔය කුරුල්ලුන්ට එම්බත් දානවා. මේ කන බත් එකෙන් ඇඟිලි 4ට බත් ටිකක් අරගෙන සතෙකුට විසිකන්න හැමදාම හම්බෙනවද? මං කියන්නේ මේ බොහොම පුංචි දෙයක්. ඕක හැමදාම කිරිය හැකිද? ඕකත් කරන්න ජීවිතේ බොහොම කෙටි කාලේ. මේ හැම එකකටම පොඩි අවස්ථාවක් විතරයි වෙන්නදුනේ දීලා තියෙන්නේ.
අපිට අවස්ථාවක් එනවා දන් දෙන්න ජීවිතේ අවස්ථාවක් එනවා. ඒවා මහ ලොකු දේවල් නෙමෙයි. සමහර විට ඔය ගෙදර බල්ලට වතුර දෙන්නේ මොකේද? කිරි හට්ටියකද නැහැ. මොකද තැලිච්ච ඇල්මිනියම් භාජනයක වෙන්න. ඕකට ටැප් එක හරි හරින්න. නේ අර සතාට වතුර බොන්න. ඔයත් හිතනවාද අපිට ඕක හැමදාම කරන්න පුළුවන් ඒ කියලා? ඕක කරන්න වෙන්නේ බොහොම ටික කාලයයි. බණ අහන්න වෙන්නේ. ඔය ඉල්ලගන්න මිනිස්සෙකුට රුපියල් 50ක් හරි දෙන්න හම්බෙන්නේ. මේ සල්ලි තිබ්බට සේරටම දෙන්න හම්බෙන්නේ නැහැ. අතපය තිබ්බට සේරටම සතෙකුට වතුර ටිකක් බොන්න කරාමයක් අරින්න හම්බෙනවද? බෙන්නතුනේ ජීවිතයේ ඇතම් අවදිවල අපි කරපු සංසාරේ කරපු කුසල් පින්කම් විසින් අපි යම් කිසි තැනකට උස්සලා තියෙනවා. ඒ තිබ්බහම ඒක අපත් කරන්න එපා. ඔයත් දැන් ඔය කොතෙන්ද උස්සලා තියෙන්නේ? මේ පින්නතුන් හිතනවාද අය එම කල්ප ගානකට මිනිස්සු වෙලා උපදී කියලා? සංසාරේ කල්ප ගානක් යනකම් මනුෂ්‍ය ආත්ම භාවයක් ලබන්න බැරි වෙයි. ඔය මිනිසත් භවයේ ලබලම දෙන්න පින්නතුනේ අර නිවන් දකින්න පුළුවන් පහසුම ආත්මෙ මොකද්ද? බුදු වෙන්නත් කවුරු වෙලාද උපදින්න ඕන? මනුස්සයෙක් වෙන්න බෑ. පව්පින් අඳුරගන්න කවුරු වෙලා උපදින්න ඕනද? මේ කියන්නේ බල්ලොන්ට බලල්ලොන්ට තේරෙනවද? ජීවිතේ කල යුතු දේ නොකල යුතු දේ, යහපත් දේ අයහපත් දේ අර මනසින් උසස්සින් දනවේ අපිට ඕක තේරුම් ගන්න පුළුවන්. ඒ හින්දා මේ කාලේ තේරුම් ගන්න පුළුවන් කාලේ. මේ කාලේ සරුදේ සරු විදිහට, නිසරුදේ නිසරු විදිහට දකින්න පුළුවන් කාලේ. ඒක මහා සංඝරත්නයේ හැටියට අපිටත් එහෙමයි. අයත් හිතනවාද අපිට හැමදාම බණ කියන්න පුළුවන් මේ කියලා? වෙනතනේ මම දැන් මෙහෙට එනකොට උදේ 5:00 විතර රාය 11ට විතර පිටත් උනේ. එළි වෙනකන් එනවා. නිකවරට ඉඳන් එන්නත් තිබේ. මේ බොහොම කෙටි කාලයයි පුළුවන්. ජීවිතේ ඕනම කෙනෙකුට ඕනම දෙයක් කරන්න පුංචි කාලයක් වෙන් කරලා දෙනවා. ඒ කාල සීමාව තුල ඒ කාලය අපත් කරලා ගිහිල්ලා දවසක් එනවා ජරාවටපත් වෙලා ව්‍යාධියටපත් වෙලා අපිට අර හිතා ගන්න බැරි විදියට විඳවන්න කාලයක් එනවා. ඊට පෙර නිකමටවත් ඔය හිතිලා නැද්ද? ඔය හිතිලා නැත්තම් පුරුදු හරි වෙන්න ඕන. ඔය ඉන්නව නේද සමහර තාත්තලා උදේ ඉඳන් හැන්දෑ වෙනකම් බොනෝ. එම් බදුල්ල පැත්තේ එහෙම නැද්ද? නැද්ද? කැස්සක්වත් නැහැ. මතක් වෙන්නේ නැද්ද අපි අහවලා වයි කියලා? කන්නේ පාන් වාටියක් විතරයි. එක්ක කහට ටිකක් බොනවා. මේ පොල් ගස් පලනවනේ පින්නතුනේ. අය සර්පෙක් කෑවත් විසක්වත් නගින්නේ නැහැ. පේනවද මිනිස්සුන්ගේ
අපි එහෙමද වේලක් නොකා හිටියොත් මැරෙනවනේ. මිනිස්සුන්ගේ සමහර දේවල් තියෙනවා ජීවිතවල ලැබෙන දේවල් මම මේ කියන්නේ අර සසර කරපුවා විදියට සමහර පැත්තකින් ඉස්සෙනෝ සමහර පැත්තකින් පාත් වෙනවා. ඔය අපේ පන්සලට ආව දවසක් මේ පැතිවල එනවාද අර ශාස්ත්‍ර කියන අම්මලා තාත්තලා ඔය ඇති පන්සලෙන් වෙලාට ඉඳගෙන ඒ කට්ටිය ඉතින් ජීවිකාව එහෙමනේ කරන්නේ. එක අම්මා කෙනෙක් ආවා. අර සාරි පොටේ නිකන් ගුලියක් වාගෙන ආය ගහන්නේ. මම ඇහුවා මොකද්ද ඔය කියලා. එළිය අරගෙන පෙන්නුව බලනකොට පොඩි එකේ. මගේ මේ අල්ලවාගේ 4 ගුණයක් ලොකු ඇති උඩරිම. මේ මාසයක් නැහැ හම්බෙලා. මම කාගේද? මගේ. අපේ පොඩි එකෙක් ඔය ඔතලා තිබ්බොත් මැරවන්නේ දාඩිය බිබිලි දාලා. මං ඇහුවා නායක අර කොහෙද හම්බුනේ කියලා. වාඩියලු. අර ඒ කට්ටිය අර తాවකාලික තන්නේ හදාගෙන ඉන්න ඉතිරි කුඩාරම් ගහගෙන. මං ඇහුවා එතකොට දොස්තරලා කොහෙද? VOGලා කියන්නේ කණ එකක්ද බොන එකක්ද කියලාවත් දන්නේ නැහැ. ඔය මොකෙන් හරි කමන්නේ පෙගනේ වල කැබුවා. මොකද්ද තැම්බුම් හොද්දක් බිව්වලු. ඔච්චරයිලු. අපේ පොඩි එකෙක් කොහොම ඉපදුනොත් කොහොමද? විදුරු පෙට්ටිය දානවා, උතනවා, දෙවි සත්කාරට දානවා. අර සංසාරේ කරපු සමහරක් අකුසල කර්ම එක පැත්තකින් පළ දෙනකොට සමහර කුසල කර්ම තියෙනවා අපිව රකින්නවා පින්නතුනේ. අපිව ආරක්ෂා කරනවා. ඉතින් අර මංගව ක්ලිනික් එහෙම යන්නේ නැද්ද කියලා. ඒව දන්නේ නැහැ හැම යන්න ඕන කියලා. බර කිරණෙව්වා ත්‍රිපෝස මොකවත් නැහැ. බෝල ගෙඩි වාගේ හැදෙනවා. අපේ පොඩි එකේ දාන්නකො පාන්දර 5ට විතර එළියට. මරණවනේ කිඹුහුන් ගිහිල්ලා. ඔරොත්තු දෙන්නේ නැහැ. අර කරපු කුසල් අකුසල් ලැබීම් නොලැබීම් අපිට හිතා ගන්න බැරි විදිහට බෙදලා දෙනවා පින්නතුනේ. දැන් අපිට ජීවිතේ තේරෙන්න ඕනේ අපිට නින්දාව ලැබෙනකොට අපිට නොලැබීම් තියෙනකොට අපිට සල්ලි නැත්තම් පිරිවර නැත්තම් ධනය නැත්තම් දැන් ඉඳන් පුරුදු වෙන්න ඒ තියෙන මිනිස්සුන්ට ඊර්ෂ්‍යා නොකර ඉන්න. ජීවිතේ මුදිතාව කියන එක හදාගන්න පුංචි කාලයක් හම්බෙන්නේ. දැන් ඔය වැයත්තු බලන්න ඕනේ. ඔය කාලේ තමයි පින්නතුනේ මේ අනේකා කෙරෙහි ඊර්ෂ්‍යා සහගත සිතුවිල්ල ඇති නොකර ගන්න පුළුවන් කාලේ ඔය කාලේ. ඒ කාලේ අපි මොකද කරන්නේ? පුපුරන්න හදනවනේ. එහෙම පැලියාව තියාගන්න එපා. පුංචි කාලයක් දෙනවා අපිට නැති දෙයක් අනේකට ලැබෙනකොට අර හිත හදාගන්න. ඒ කාලය තුල හිත හදාගෙන අනේකට හම්බෙන දේවල් වලට ආශිර්වාද කරලා අන්න කුසලයක් කරගන්න පුළුවන්. අර හිතන්න පුරුදු වෙන්න අර අපිට නැත්තේ සමහර විට අපි සංසාරේ දීලා නැතුව ඇති. ඒක තවත් නැති කරගන්න ඕන ඇති කරගන්න ඕන. අවස්ථාව හම්බෙලා තියෙන්නේ අඩුපාඩු ටික හදාගන්න.
ඔය නිවන් දකින්න යන ගමනනේ පින්නතුනේ. මේ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්න යන ගමනේ අඩුපාඩු හදාගන්න තමයි මනුස්සය වෙලා උපදින්නේ. කියමු බලන්න හදාගත් අඩුපාඩුව. දැන් යකු එහෙම යන්නේ නැද්ද? වෛරය ඇති වෙන්නේ නැද්ද? ඔය නිකම් බණ අහන ගමන්ම හදවතට තට්ටුවක් දාලා කල්පනා කරන්න මම පොඩි ප්‍රශ්නයක් අහන්නේ. ඔයත්තුන්ගේ ගෙදර කාටද වැඩිපුරම කේන්ති යන්නේ? ඔහොම බණ අහන ගමන් කල්පනා කරන්න. දැන් මතක් වෙනව නේද අහවලාට කේන්ති යන්නේ කියලා. වැඩිපුරම කේන්ති යන්නේ අපේ ගෙදර කට්ටියට කේන්ති ගියපුවාම පිට මිනිස්සුන්ට බයිනවද? අල්ලපු ගෙවල් වල මිනිස්සුන්ට බයිනවද? එහෙම බනින්නේ නැහැ. ඔය එන මෝඩකමක් පින්නතුනේ. බල්ලොන්ට බලල්ලොන්ට පුළුවන්ද යකු යනකොට පාලනය කරගන්න? කෙලෙමිද හපලා දානවනේ. මේ ආත්මය කරන අකුසල් ගෙවන්න තමයි තිරිසන් ආත්ම තියෙන්නේ. ඒ හින්දා දැන් මේ විදිහට හැසිරෙන්න යන්න එපා. මිනිසත් භවය තමයි පින්නතුනේ. ඔය කේන්තිය නැති කරලා මෛත්‍රිය වඩන්න පුළුවන් මහා විශිෂ්ටාත්මය. මරණකොට මතක් වෙන්න ඕනේ මම්මගේ ජීවිතේ කවදාවත් මට වෛරක්කාර සිතුවිල්ලක් පහළ වෙලා නැහැ. ඔය දරුවෙකුටවත් කියලා නැද්ද තොපි හැදුවට වඩා හොඳයි නිකන් හිටියනම් කියලා? දරුවෙකුට බිරිඳටවත් කුණුහරුපින් බැලලා නැද්ද? ජීවිතේ බොහොම පොඩි කාලයයි එන්නේ ඔය හදාගන්න. ඊට පස්සේ එන කාලේ හදාගන්න බෑ. ඊට පස්සේ කට වැහෙන කාලේ එන්නේ. ඔය නරින්ට අහු වෙන්න එපා. කවුද නරියා? අර ඉබ්බෙක් ඉන්නෝ. ඉබ්බා පිටිපස්සේ එනවා නරියෙක්. ඇවිල්ලා නරියා තට්ටුවක් දානවා ඉබ්බට. ඉබ්බා මොකද කරන්නේ? අර කෑලි ටික ඇතුළට දාගන්නවා. මොනවාද ඔය කකුල් හතරයි ඔළුවයි. නරියත් හෙල්ලුනේ නැහැ. අපේ නරිත් එහෙම තමයි හොඳේ. අපිට කෙලවෙනකම් හෙල්ලෙන්නේ නැහැ. අයිති ෂොට් එක දීලාමනේ යන්නේ. අහුවෙන්න එපා. ඔය නරිය හැන්දෑ වෙනකම් බලාගෙන ඉන්නවා. අවසානයේ බැරිම තැන නරියා යනවා. මං කියන්නේ ඉබ්බෙක් වගේ ඉන්න. කවුද මේ නරියා? මේ තමයි මාරයා. මාරයා පිටිපස්සෙන් ඇවිල්ලා මොකක්ද බලාගෙන ඉන්නේ? ඉබ්බාගේ අඬු ටික ඔළුව මොකක්ද? මේ තමයි අපේ පංචේන්ද්‍රයන්. ඒ තමයි අපේ කට. මේ හිත කය වචනේ ක්‍රියාත්මක වෙන මේ ඉන්ද්‍රියන් ටික. ඒ නිසා මාරයා බලාගෙන ඉන්න තට්ටුව දානකොට කොයි වෙලේද ඇවිස්සෙන්නේ කියලා. පැහැදිලිද මේ අම්මලාට තාත්තලාට මං කියන එක? අහුවෙන්න එපා. අකුසල් සහගත සිතුවිල්ලක් හදවතට එන්නේ නෑ පින්නතුනේ කවදාවත්. බාහිර අරමුණක් බාහිර බලපෑමක් නැතුව ඕන තරම් ඔය ජීවිතේට නරි ඇවිල්ලා නැත්.
ඔයත් නැති උනේ නරින්දනේ පින්නතුනේ. ඔය කුණුහරුපයක් ඉඳන් ඇහුවනම් ඇහුවේ කාගෙන්ද? අය අපිට ඉස්කෝලේ වලින් කුණුහරුප ඉගෙනුවද? ඔය කවුරු හරි නරියෙක්නේ. අන්න ඒ විදිහට මාරයා එන්නේ. ඉන්ද්‍රියන් ටික පරිස්සම් කරගන්න. එකදු අකුසලයක්වත් සිද්ධ නොවී නඩත්තු කරගන්න. ජීවිතේ මේ කාලේ වග බලා ගන්න කියලා මං අපේ තරුණ මහත්තුරුන්ගෙන් බොහොම කරුණාවෙන් ඉල්ලා හිටිනෝ. හේතුව මිනිසත් භවයේ විනාශ වෙන, මිනිසත් භවයේ නැති වෙන දොරටු තුනයිනේ තියෙන්නේ. අපේ හිතයි, අපේ කයයි, අපේ වචනයයි. පළවෙනි එක අපේ හිත. මුළු සංසාරෙම පින්නතුනේ හිතට එන්න ඕන සිතුවිලි පිරිසිදු කරගන්න. ඔන්න හොඳ අවස්ථාවක් දැන් ලැබිලා තියෙනවා. ඒත් අහලා තියෙනවද කොසල් රජුරුවන්ගේ රාජ්‍ය කරන කාලේ රජුරුව ගේනම මාලිගාවට එක අන්තක්පුර බිසවා ස්වාමියා මහාන වෙලා රජුරුව දවසක් නිල්මානෙල් මල් ටිකක් ගෙනල්ලා අන්තපුර බිසෝවරුන්ට මල් දෙක දෙනවා. එක අර මහාන වෙච්ච ස්වාමියාගේ බිරිඳට දුන්නා. මේ බිරිඳ නිල්මානෙල් මල් සුවඳ බලනවා. බලලා එක පාරම පින්නතුනි අඬන්න ගන්නවා. රජුරුව අහනවා ඇයි අඬන්නේ? පින්නතුනි මේ සංසාරයට හරි වැදගත් කරන්න පුළුවන් කුසල කර්ම අඬන්නේ ඇයි කියලා අහනකොට අර බිරිඳ කියනවා නිල්මානෙල් මල් සුවඳ එනකොට ස්වාමියා මතක් වුණාලු. මේක රජ්ජුරුවන්ට අරුමයක්. රජ්ජුරුව බහුවදා ආරාධනා කරනවා බුද්ධ ප්‍රමුඛ මහා සංඝ රත්නයට. මාලිගාවේ දානෙට ආරාධනා කරනවා. බුදුහාමුදුරුවෝ අර හාමුදුරුවෝ සේරම එක්ක වඩිනෝ. දන් වළඳලා අවසානයේ රජ්ජුරුවෝ කියනවා බුදුහාමුදුරුවන්ට බුදුහාමුදුරුවනේ අර අසවල් හාමුදුරුවන්ට අනුශාසනාව කරන්න කියන්න ඔබ වහන්සේලා වඩින්න. දැන් රජ්ජුරුවන්ට මොකක්ද මේ දැනගන්න උවමනාව? ඇත්තටම අර කතා කරනකොට නිල්මානෙල් මල් සුවඳ එනවද කියලා. පින්නතුනේ අර හාමුදුරුවෝ පළවෙනි බණ පදේ කියන්න කට අරිනකොට මුළු මාලිගාවම නිල්මානෙල් මල් සුවඳයි. රජ්ජුරුවෝ ගිහිල්ලා අහනවා බුදුහාමුදුරුවන්ගෙන් බුදුහාමුදුරුවනේ ඇයි එහෙම? බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මුළු සංසාරෙම තෙරුවන් කෙරෙහි පැහැදිලා. ඒ කියන්නේ බුදු පිළිමයක් දැක්ක ගමන් බණක් කියන තැනක් දැක්ක ගමන් ආර්ය මහා සංඝ රත්නය දැක්ක ගමන් හදවතේ ශ්‍රද්ධාවක් ඇති වෙලා පින්නත් මේක පාරම හයියෙන් සාදුකාර දෙනවලු දැක්කාම. මෙහෙම හැඟීමක් පහළ වෙලා සාදුකාරයක් හරි දෙන්න පුළුවන් මොන ආත්මෙද? මනුෂ්‍යාත්මෙ විතරයි. ඒ සියලු දේවල් කරගන්න තමයි ඔය මිනිසත් භවයේ ලැබිලා තියෙන්නේ.
ඒ නිසා මගේ පළවෙනි යෝජනාව අද ඉඳන් පන්සිල්වත් රකින්න. පැහැදිලිද මම මේ කියන එක? අද ඉඳන් පන්සිල්වත් රකින්න. බොරුනම් බොරුවක්වත් කියන්න එපා. ඔයත් ඔය ජීවිතේ රැවටිලා නැද්ද කවදාව? ඕන තරම් ඇති. ඕන තරම් වැරදිලා ඇති. ඔය අපි බොරුවක් කියපුවාම පින්නතුනේ ඒකට කවුරු හරි රැවටෙනවනේ. ඔයත් දන්නවද අපි ආපහු රැවටෙන විදිය? ඔය දැකලා තියෙනවද සමහර සත්තුන්ට අර කෑමට හැම දානවා. සතා ඔය හැම කණ්ඩ යන්නේ මොකක් කියලා හිතලාද? කෑමක් කියලා හිතලා. අපි රැවටෙනවා පින්නතුනි ජීවිත විනාශ වෙනකම්. අපි රැවටෙනවා ජීවිත නැති වෙනකම්. කවදාවත් එකදු බොරුවක්වත් කරන්න එපා. අපේ තරුණ දරුවෝ අදට හරියට බොරු කරනවා. මං කියන්නේ අර දෙමව්පියොන්ට නම් බොරු කරන්න එපා. දෙමව්පියොන්ට නම් වංචා කරන්න එපා. අයියෝ සමහර කොල්ලෝ ඉන්නෝනේ මුළු මාසෙම පන්ති කාඩ් වල සල්ලි ගන්නවා. මම එක දවසක් පන්තියක් නැහැ. මම ওই පෙට්‍රල් සෙඩ් එකකින් කොල්ලෝ 4 දෙනෙක් විතර අල්ලගෙන නායකයන් ඇහුවා. පුතේ පෙරලපන් කිව්වා සීආර් පොත. එක කොලයක් ලියලා නැහැ. විෂයන් 3ට 15000ලු පන්ති ගාස්තු. මේ වගේ 4 දෙනෙක් විතර එක්කව වෙනවා. මුසේරම එක්කව වෙලා දෙමව්පියන්ගේ සල්ලි කාපාසිනිය කරනවා. ඒ දරුවෝ රැවටෙනවා කවදා හරි. කවදාවත් එහෙම කරන්න එපා. බරපතල අකුසල කර්ම ජීවිත විනාශ වේ. ඔකටත් හේතුවක් තියෙනවා. මම මේක කියලාම ඉතුරු ටික කියන්න. ඔය වෙලාව ටිකක් ඉක්මනට යනවා. ඒකයි කනගාටුව. මම මේ කියන්නේ දෙමව්පියෝ ඉන්න දරුවන්ට ඒ කසාත බැන්දද නොබැන්දද එව්ව දාලා නැහැ. සේරම කල්පනා කරන්න ඕන. අම්මා තාත්තා මැරෙන්න කලින් ජීවිතේ එක ගමනකවත් මෙහෙම අත්දැකීමක් තියෙන්න ඕනේ. මේ පැතිවල හීතලේ පින්නේ වැස්සේ කුණ්ඩල්ලෝ කකා තේවතු ගානේ කඳුවල බඩ ගගා මේ දහ දුක් විඳපු අම්මලා තාත්තලානේ ඉන්නේ. අද බදුල්ල නෙමෙයිනේ දැන් අවුරුදු 40කට කලින් තිබ්බේ. අප්‍රමාණ දුක් විඳලා ඇති මේ අම්මලා තාත්තලා. එහෙම දුක් විඳපු අම්මගේ තාත්තගේ දරුවන්ට අද දරුවොත් ඇති. ජීවිතේ එක දවසක්වත් තියනවද අපේ තරුණ මහත්තුරු එහෙම ටිකක් තදට මතක තියාගත්තට කමක් නැහැ. එක දවසක්වත් තියනවද ජීවිතේ ඔය මගේ තාත්තලාගේ කකුල් බලන්නකෝ. තාත්තගේ කකුල් කොච්චර රළුයිද? තාත්තගේ කකුල් කොච්චර ඔයත්තන්ගේ කකුල් වගේ ලස්සනට දිනනවද? ඔන්න නිකන් තාත්තා කකුල් දෙක මවා ගන්නකො. ඇඟිලි කරු වල ඉඳන් ඈත් වෙලා නැද්ද? ඒ කවුරු හින්දාද? තාත්තට කණ්ඩෝට්ටු වෙලාද?
එහෙම කකුල් දෙක ජීවිතේටවත් ළඟින් ඉඳගෙන පුටුවක් තියාගෙන දෙමව්පියන්ගේ ලොකු බලාපොරොත්තුව තාත්තා ඉඳගෙන ඉන්නවා තාත්තා ගාව දරුවා ඉඳ ගන්නවා තාත්තගේ කකුල අරගෙන අපේ ධනිය උඩින් තියාගෙන එක දවසක්වත් ඔය තෙල් ටිකක්වත් රත් කරලා ගාලා දෙනවද නිකන් මං කියනවට නිකන් හිතන්න කරලා දෙනවද කියලා මං දැකලා තියෙනවා මැරුණාම ඉඹිනවා අර කකුල් ඉඹින්නේ නැද්ද මිනිහා කයි කියලා හිතනවනේ පින්නතුනේ මැරුණාම කවත්තර තාත්තට දෙන්න පුළුවන් ඒ උත්තරීතර මානසික අල්ලස ඕක දෙන්න මෙතන ඉන්න දෙමව්පියෝ හිතන් අපේ දරුවෝ ඇවිල්ලා අපිට එහෙම කරොත් එහෙම තාත්තට ඇති වෙනවා හැඟීමක් තමන් රජෙක් වාගේ හැඟීමක් බොහෝ කුසල් අකුසල් මගහැර ගන්න පුළුවන් පෞලක විශ්වාසයයි ආදරයයි පරිස්සම් වෙලා තියෙනවා පැහැදිලිද මන්ද මම මේ කියපු එක පෞලක විශ්වාසයයි ආදරයයි පරිස්සම් වෙලා තියෙනවා නම් මං හිතන්නේ එකදු පාපයක්වත් සිද්ධ වෙයි කියලා ඔය අපේ අම්මගේ දුවලට පුතාලට මේවා කරලා තියෙන්න ඕනේ ජීවිතේ එක දවසක්වත් අම්මගේ අත් දෙක අරගෙන ඔය නිකන් අත ගගා කල්පනා කරන්නකෝ අම්මගේ ඇඟිලි තුඩුවල ඉඳන් මිරිකනකොට තේරෙයි අර මගේ මේ නහය හැදුවේ කවුද එහෙම නිකමටවත් හිතිලා තියෙනවද නැහැ අම්මගේ මේ අත් දෙකේ මගේ කට කන ඔළුව හැදුවේ කවුද ඔය ලස්සනට ඔහම ඉන්නේ කවුරු හින්දාද අම්මලා අත්තල හදනව නේද ඔසේරම් පොඩි කාලේ බෙනද්දේ අම්මගේ අත් දෙක පපුවට තියාගත්ත දවසක් දරුවෙකුට තියෙන්න ඕනේ සංසාරේ කවදා එහෙම එකක් අපිට හම්බෙයිද අය හම්බෙන්නේ නැහැ අම්මගේ අත් දෙක දිහා බලනකොට ඇතිවෙන්න ඕන හැඟීමක් තමයි ඔය හිතලා තියෙනවද මේ අත් දෙකෙන් කොච්චර මගේ මල මුත්‍රා අත ගාලා ඇද්ද එහෙම නැද්ද මේ අත් දෙකෙන් කොච්චර මට කවලා ඇද්ද මේ අත් දෙකෙන් බත් මුට්ටි කීයක් තම්බලා ඇද්ද මේ අත් දෙකෙන් මගේ කොච්චර රෙදි හොදලා ඇද්ද එහෙම කල්පනා කරන්න ඕනේ අම්මා දිහා අපි කොහොමද බලලා තියෙන්නේ අපි බලන්නේ ඒ අරුවා බෙදපු හැටි සලකපු හැටි නේ කරපු වෙනස්කම් එක දවසක් හරි තියෙන්න ඕනේ දරුවෙකුට හැංගීම ඇති වෙලා තියෙන්න ඕනේ එතකොට එච්චරයි දෙමව්පියන්ට ඕන එච්චරයි වෙනතුනේ අපි අර කියපු සියල්ල දෙමව්පියෝ විසින් කරන්නේ අර කරණීය මෙත්ත සූත්‍ර දේශනාව තුළ අපූර්වට පැහැදිලි කරනවනේ අර මාතා යතා නියම් පුත්තං ආයුසා ඒක පුත්ත මනුරක්කේ කවදාවත් බලාපොරොත්තු වෙන්නේ නැහැ දැන් ඔන්න අර දරුවෝ දෙමව්පියෝ තුල බැඳීම ඇති වෙලා ඉවරයි එතකොට ඔයත් හිතනවාද ඔය නිකමටවත් අම්මගේ ඔළුවේ තෙල් ටිකක් එහෙම ගාලා තියෙනවද නැහැ දරුවෝ ඇවිල්ලා මගේ අම්මා කියලා වැළඳ ගන්නවද
මගේ තාත්තා කියලා වැළඳ ගැනීමක් තියෙනවද? අර මම දැකලා තියෙනවා සමහර ඔය ක්ලිනික් එහෙම එක්ක යනවා අර බල්ලොන්ට බෙහෙත් දෙන්න එක්ක යනවා වගේ. අර අපූර්වට කියනවා මේ ලැජ්ජ නැතුව අපිට කියනවා නැවිල්ලා. අරුන්දට ත්‍රිවිල් එකක් කතා කරලා දුන්නලු බෙහෙත් ගන්න යන්න ඒ යන්නේත් නෑලු. කවුද මේ කියන්නේ? දරුවෝ කියන්නේ. ඔය මං ඉතින් මේක කියනවා හොඳේ මට බදුල්ලේ බනවලට කියන එක්කුත් නැති. ඔය අසනීප වුණාම කාටවත් නිවාඩු ගන්න බෑනේ නේ. මරුණාම රට ඉඳන් එනවනේ එන්න බෑ කියන මිනිස්සු. එන්නේ නැද්ද? ඔය මරුණාම ඔය සුකුරුත්තම් කරන එක නවත්තන්න. දන්නේ නැහැනේ මරුණට පස්සේ මගේ දරුවා මං වෙනුවෙන් මෙහෙම කරා කියලා. දෙමව්පියොන්ට මේ ලෝකේ තියෙන එකම සැනසීම බුදුන්ටත් කලින් දරුවෝ පින්නතුනි. බුදුන්ටත් කලින් දරුවෝ. එහෙම දරුවෝ තමයි ගිහිල්ලා අර මං ඊයේ දේශනාව තිබ්බේ කිරුළපන කොළඹ රෑ වෙලා අම්මා කෙනෙක් කියනවා හාමුදුරුවනේ රුපියල් 150 කරාඹු දෙකක් දැන් දාගත්තලු. කොල්ල ඇවිල්ලා එක පාරම අම්මා හේතු කෙරුවලු බිත්තියට. ගලවලා දීපන් කිව්වලු කරාඹු දෙක. ඇයි ඒ? එතකොට තමයි අම්මා දන්නේ කොල්ලට සික් එක කියලා. වෙන ක්‍රමයක් නැහැ. එච්චර කාලයක් ගෙදර සල්ලි නැති වුණාලු හොරකම් කරුවලු. බදුල්ලේ මොනවාද නැත්තේ මත්ද්‍රව්‍ය? එමේ නැද්ද මොකෝ? හැම එකක් ඉවරයිනේ බදුල්ල. පන්තියන පොඩි එකාගේ ඉඳන් අර පෙති බොන්න හුරු වෙලා නේ ඉන්නේ. ඔව නැද්ද බදුල්ලේ? පන්තියන පොඩි එකාගේ ඉඳන් නේ මං හිතන්නේ මේ හරියට අර ගුලි විකුණනවා. මෙව්වක් ගන්න දෙයක් නැහැ. අර කොයි විදිහට හිතන්න පතන්න ඕන දරුවෝද මේ? දෙමව්පියෝ ගැන අච්චරටම ආදරණීය හැඟීමක් ඇති වෙන්න ඕන දරුවෝ. ඔය බලන්නකෝ සෙනසුරාදාට ඉරිදට ළමයි වැඩිපුරම ඉන්නේ පන්තිවලද ඔව ගන්න දෙන්නේ. ඔය නෝ බින්ගවල් ගන්න රේල් පාරවල් ගන්න. මූකලන් අස්සෙන් ඉන්නේ සේරෝ. දරුවන්ට මේ හැඟීම ඇති වෙලා නැහැ. කවුද දැන් දරුවන්ට ඔය හැඟීම ඇති කරන්න ඕනේ? දෙමව්පියෝ පොඩි කාලේ ඔය දහම් පාසල් ලැබනවනේ. එවපුවම නායක හරුන 11ට එකයි යන්න එනවා. ඇයි කියලා අහනකොට මේ පන්ති යවන්න ඕනලු. ඔය දෙකේ පන්ති අම්මා කෙනෙක් ආවා පොඩි එකා එකයි යන්න කියලා. මං කොහාටද එකයි යන්නේ? දෙමළ පන්තිලු. අර පොඩි එකා දෙමළ කියන්නේ කන එකක්ද බොන එකක්ද කියලාවත් දන්නේ නැහැ. මේ දෙකේ පන්ති පුරුදුවෙන් දරුවෝ ටික දහම් පාසල් ලෙවන්න අපිට තියෙන්න ඕන මේ පන්සල බුද්ධ මන්දිරයේ බෝධීන් වහන්සේ බණමඩුව චෛත්‍ය රාජාන පන්සලේ 4 කොන හුරු වෙච්ච දරුවෝ ඉන්න ඕනේ. වෙසක් වැඩසටහනට සිල් ගන්න දරුවෝ ටික ඉන්න ඕනේ. ඔය ඇවිල්ලා එක්කයි යනවා කරාටි පන්ති කියනවා බැඩ්මින්ටන් ගහනවා කියනවා පීනන්න තියනවා කියනවා. මං කියන්නේ ඌව සේරම ඉතින් මේ ඉරිදම්
ඒක හරි ඛේද වාචකයක්. පේනව නේද පොඩි කාලේ නම් එක් කරගෙන ගිහපුවම වෙනද? ඊට පස්සේ දහම් පාසල් යවන්න ගිහපුවම කියනවා දහම් පාසල් යවලා තේරුමක් නෑලු. ළමයාගෙන් අහන්නකො වන්දාමි චේතියන් සබ්බම් පුළුවන්ද කියලා. නිකන් අහන්නකො හැන්දෑවට. බුදු ගුණ ටික දන්නේ නැති ළමයි ඉන්නේ. ත්‍රිවිධ රත්නය වැඳ ගන්න දන්නේ නැහැ. මලක් පහනක් තියාගන්න බැරි දරුවෙක් හදලා ඇත්තෝ හිතනවද අපිට සලකන දරුවෝ හැදෙයි කියලා. ඒ නිසා දරුවන්ට උගන්වන්න ඕනේ. ඒකේ විවාදයක් නැහැ. නමුත් අර විදිහේ දරුවෝ හදලා තේරුමක් නැහැ. ඔය දහම් පාසල් වලත් සමහරුන්ගෙන් අහනකොට නායක හාරුනේ ඇයි දහම් පාසල් යවන්නේ නැත්තේ කියලා. දහම් පාසල් අවසානයේ හැම ලියන්නෙම නැහැ. මේ අපිට දහම් අධ්‍යාපනයේ තියෙන්න ඕනේ. අපි තමයි ප්‍රමුඛතාවය දෙන්නේ නැත්තේ අපේ ආගම උගන්වන්න. ඔය එක අම්මා කෙනෙක්ගෙන් මං ඇහුවේ ඇයි දැන් එවන්නේ නැත්තේ කියලා. නෑ මේ පාරක් භක්ති ගීත වලට අපේ දරුවා දාලා තිබ්බේ නෑලු. අනේ දහම් පාසල් එවන්නේ භක්ති ගීත වලට දැම්මේ නෑ කියලා. ඒවල් ලෙඩ හොඳේ. ඒවට වෙනම ප්‍රතිකාර ගන්න ඕනේ. බැරි වෙලාවත් තරකට දැම්මේ නැත්නම් එහෙම දහම් පාසලේ ගුරුවරුන්ට බයිනවා. එවුන්ට ඕනේ උන් ලුදාගෙන තියෙන. අපේ ළමයි දාන්නේ නෑලු කවදාවත්. මේ දහම් පාසල් එවන්නේ. ඒ හින්දා ඒ මානසික මට්ටමින් ජීවත් වෙන්න එපා. ත්‍යාග ප්‍රදාන උත්සවයට මොකට හරි දැම්මේ නැත්නම් එහෙම අය දහම් පාසල් එවන්නේ නැහැ. මං කියන්නේ පින්නොත්තුනේ හතර හන්දි වළංගු තියෙන කාලේ කටපත් ඇද්දා වගේ නෙමෙයි. ඔය ළමයි ලොකු වෙනවනේ. දහම් පාසල් එවන්න බෑ කියමුකෝ. අපිට පුළුවන් වෙන්න ඕන අඩුම තරමේ. එවන්න බැරි නම් එව්වේ නැතත් කමක් නැහැ. අර දරුවෝ ගෙවල් වලවත් දෙමව්පියෝ එක්ක තියාගන්න. මං කියන්නේ අර වරුවක් පන්ති යවනවට වඩා පන්ති යවන්න ඕන. හැමදාම සතියකට දවසක්වත් තියාගන්න. එක වරුවක් දරුවෝ දෙමව්පියෝ එකට ඉන්න. එක වරුවක් දරුවෝයි දෙමව්පියෝයි එකට ඉන්න. අර දරුවෝ දෙමව්පියෝ එකට කැම ටික හදන්න ඕනේ. මට මේ කතන්දරේ පැහැදිලි කරේ ගම්පොළ අපේ මුදලාලි කෙනෙක්. පින්නතුන්ට මතක ඇති අර යට වුණා ගම්පොළ සේරම. අර ආපදා වෙලාවේ. හමුදුරුවනේ ලෝකෙම නැති වුණා වගේ හැඟීමක් ඇති වුණා කිව්වා. ලෝකෙම නැති වුණා වගේ හැඟීමක්. ඊට පස්සේ ගෙදරට ගිහිල්ලා ස්තෝප්පුවට අඩිය තියනකොට ධනිය ගාවට ස්තෝප්පුවේ මඩ බැස්සලු. සති දෙකක් විතර ගිහිල්ලා සුද්ධ කරගෙන හොදාගෙන කිසි දෙයක් ගෙදර නැහැ. අර හම්බෙච්ච බඩු මල්ලක් බිරිඳ පුළුවන් විදිහට ඉවවලු. නිකමට හිතුණලු. දරුවෝ මූණවල් එල්ලගෙන ඉන්නවලු සියල්ල නැහැ. බිරිඳ අර පැත්තෙන් කනගාටුවේ. මට කියනවා හාමුදුරුවන්ගේ බණත් අහලා තිබ්බ හින්දා අර පිගන් කෝප්ප කිසි දෙයක් නැහැ. එහෙම 5-6 දෙනෙකුට බෙදන්න දෙයක් නැහැ. ඔය ජීවිතේ පළවෙනි වතාවට තාත්තා බත් කැව්වලු බිරිඳටයි දරුවන්ටයි. එහෙම කවනවද ගෙවල් වල? ඔහොම කල්පනා කරුවා කවද්ද අන්තිමට අපේ ගෙදර හැමුණේ කියලා.
කියනවා හාමුදුරුවනේ මුළු ලෝකෙම ලැබුණා වගේ හැඟීමක් දැනුණලු. මේ පවුල කියන එක ඉන්නවා නම් ආදරෙන් විශ්වාසයෙන් ඔය දෙකම තියෙන්න ඕනේ ආදරයයි විශ්වාසය. අර මුදලාලි කියනවා හාමුදුරුවනේ මුළු ලෝකෙම ලැබුණා වගේලු. අපේ ගෙවල් වල 7-800ක් ඉන්නවද නැන්නේ? මම මේවා කිව්වට දැන් පැයක් ඉවර වෙලා තියෙන්නේ හොඳේ. මේ බොහොම පොඩි පිරිසයිනේ ගෙදර ඉන්නේ. ඒ පිරිස එක්ක විශ්වාසය නැතිකම වැඩි වෙලා සැකය වැඩි වෙලා දරුවෝ කෙරෙහි තිබ්බ ආදරය නැති වෙලා දරුවෝ මත්ද්‍රව්‍ය වලට හුරු වෙලා දෙමව්පියෝ තමන් කවුද කියලා දන්නේ නැතුව දරුවන්ට පිට මිනිස්සු වගේ සලකලා සියලු දෙනාම ඈත් වෙලා අපි තනි වෙලා අපි අසරණ වෙලා ලෝකෙට පේන්න ජීවත් වෙනවා. බැඳීම සැනසීම කියන එක නැති වෙලා එක්කහුව වෙච්ච යාළුවෝ වෙනස්කම් කරලා විශ්වාසයේ ගොඩනගාගත්ත මිනිස්සු විශ්වාසය කඩලා අපි ජීවත් වෙන්නේ මහ පුදුම විදියට කලකිරිච්ච ලෝකෙක. ඒ හින්දා අපි පිටස්තරින් අපේ තෘප්තිය හොයනවා. ඒ හින්දා අපි පිටස්තරින් අපේ සැනසීම හොයනවා. අපිට හිත පුරා බිරිඳ දරුවොත් එක්ක පන්සල් යන්න පුළුවන් වෙන්න ඕනේ. හිත පුරා බිරිඳ දරුවොත් එක්ක ඇවිල්ලා බෝධින් වහන්සේ අමදින්න පුළුවන් වෙන්න ඕනේ. අපිට හිත පුරා ඔය පුළුවන් නම් පොයට කලින් දවසේ පවුලෙම කට්ටිය පන්සල් යන්න. ගිහිල්ලා හෙට කට්ටිය එනෝනේ කියලා අමදලා එන්න. මේ හැම එකක්ම බොහොම පුංචි කාලයක් තියෙනවා. මං ආශිර්වාද කරනවා මං ප්‍රාර්ථනා කරනවා මේ අම්මලා තාත්තලා සියලු දෙනාටම සුවිසි අනන්ත බුදු ගුණේ බලයෙන් සත්පුරුෂෝ විදිහට ජීවත් වෙන්න අවශ්‍ය කරන ශක්තිය ධෛර්යය ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. මෙතුවක් කාලයකට ජීවිතේ තිබ්බනම් ගැටලුවක් මම මේ කියන්න අපේ තරුණ මහත්තුරුන්ට යෞවනයේ තුල ඇතිවෙන මහා බරපතල වැරදිකාර හැඟීමක් තමයි අර අපි හරි කියලා හිතන එක. පුතේ ඔහොම නම් හිතන්න එපා. ඔය කාලේ හරි ඉක්මනට කේන්ති එනවා ඇති. ඔය කාලේ හරි ඉක්මනට අනේක වැරදි කියලා හිතනවා ඇති. තරුණ දුවල පුතාලා කියනවනේ අම්මලාට තාත්තලාට මෙව්ව තේරෙන්නේ නැහැ කියලා. ඔය එහෙම කටයුතු කරනකොට හරියට කේන්ති යන්න පුළුවන්. එහෙම කටයුතු කරනකොට ඇවිස්සෙන්න පුළුවන්. පුතේ පරිස්සමට. අම්මට තාත්තට තෝ කියලාවත් කියවෙයි බලාගෙන. මං කියන්නේ එහෙමවත් කියවෙන්න දෙන්න එපා. දෙපැත්ත හැරිලා බලන්න පුරුදු වෙන්න ජීවිතේ අපි කාවද ඇසුරු කරන්නේ. අපේ තරුණ දරුවන්ට අපේ තාත්තලාට පුළුවන් වෙන්න ඕනේ මම මේ ඇසුරු කරන කෙනාගෙන් ඔය මට මෙතුවක් කාලයකට යහපතක් වුණාද අයහපතක් වුණාද මගේ දරුවන්ට මගේ බිරිඳට මම ප්‍රිය වුණාද මම අප්‍රිය වුණාද මේවනම් ටිකක් හිතන්න පුළුවන් වෙන්න ඕනේ. බුදුවරුනේ දේශනා කරන් ඇසුර මුළු සංසාරෙටම බලපානවා කියලා.
එනිසා සත්පුරුෂම්මේ තාත්තේ අසුර ආශ්‍රයේ ඉඳන් හදාගන්න. මම අවසාන යෝජනාව කරනවා මේ සියලු දෙනාටම. අර මහා මංගල සූත්‍රයේ තියෙනවනේ. ඔය ෆෝන් එක අරගෙන නෑ එච්චර හරියක් කරන්න බැරි වෙයි. සියලු දෙනාටම මම හිතනවා ජංගම දුරකථන තියෙනවා නේ සමාජ මාධ්‍ය භාවිතා කරනවා. ඔයත්තන්ට හරියට පිං රැස් කරගන්න පුළුවන්. අර නේ දවසට එක සැරයක්වත් සීලයේ ආනිසංස පැහැදිලිද මං කියන එක කියවන්න. ඔය වෛරය ද්වේෂය අනුන්ගේ ඔය කුණුහරුප ගොඩවල් අවුස්සන වෙලාවේ අපේ තරුණ දරුවන්ට නිතර ඇහැ ගැටෙන්න මොකක් හරි යහපත් දෙයක් මුදා හරින්න. මේ මත්ද්‍රව්‍ය වසංගතයෙන් වෙලිලා විනාශ වෙලා යන අපේ තරුණ පරම්පරාව රැකගන්න ඉතින් දෙමව්පියෝ වැඩිහිටියෝ තාත්තලා ලොකු ව්‍යායාමයක යෙදෙන්න. කිසි කෙනෙක් කවදාවත් අපහසුතාවයට පත් කරන එකෙන් වළකින්න දැන් ඉඳන් පුරුදු වෙන්න. කිසි කෙනෙක් ලැජ්ජාවට පත් කරන්න එපා. කිසි කෙනෙක් අපහසුතාවයට පත් කරන්න එපා. දැන කිසි කෙනෙක් නින්දාවට පත් කරන්න ගරහන්න යන්න එපා. ඔය මම ඔහොම කිව්වට දැන් යනකොට තමයි ඔබ තේරෙන්නේ බලන්නකො. දැන් යනකොට සෙරෙප්පු දෙක නැත්තම් මොකද වෙන්නේ? ගරහන්න දුයිද? හොඳට කකුල් දෙක බලන්න ඕනේ. හොඳ වැරදිලා දැමෙනවනේ නේ. ගෙදර ගිහින් කියන්නේ වැරදිලා දැමුනේ කියලා. ඒ හින්දා සෙරෙප්පු දෙක දාගෙන ඔළුව පාත් කරලා බලන්න අනුන්ගේද මගේද කියලා. එතකොට ඔය කාටවත් ගරහන්න වෙන්නේ නැහැ. ජීවිතේ බොහොම පුංචි තැන ඉඳන් අකුසල් නොකර කුසල් කරන්න පුරුදු වෙන්න. සබ්බපා පස්සා කරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතම් බුද්ධාන ශාසන. අපේ තරුණ දුවල පුතාලා මම යෝජනා කරන්නේ මේ බණමඩුවල සිල් ගන්න ඕනේ. සීල සම්පන්න වෙන්න ඕනේ. සීල සම්පන්න වෙනකොට කවදාවත් පුතේ වරදින්නේ නැහැ. හොඳට ඉගෙන ගන්න පුළුවන්. ඔය අපි හිතන්නේවත් නැති තැන්වලට අපේ ජීවිතේ අරගෙන යන්න පුළුවන්. එතකොට ද්වේෂයක් කවදාවත් මෝහය කියන එක නැත්තටම නැති වෙලා යනවා. කවදාවත් ආයේ මුලාවක් ඇති වෙන එකක් නැහැ. හොඳට නේ ගොඩක් ඔය තරුණ දරුවෝ බලන්න උදේ නැගිටිනකොට මේ 11 විතර වෙනවනේ. ඔය මුස්පේන්තු ජීවිත වලින් මිදෙන්න ඕනේ. හොඳට හම්බ කරන්න ඕනේ. හොඳ අභිමානයක් පෞරුෂයක් තියෙන තරුණයෙක් වෙන්න ඕනේ. තමන්ට කියලා සල්ලි, තමන්ට කියලා වාහන, තමන්ට කියලා දේපල තියෙන්න ඕනේ. ඒ වෙනුවෙන් ඔයනේ ෆැන්ටසි ලෝකවල හිර වෙන්නේ නැතුව ඔය ෂණික දේවල් වැළඳ ගන්නේ නැතුව අතරමඟ හම්බෙන බාධක ජයගෙන සමහර තැන්වලින් ජීවිතේ හිර වෙන්නේ නැතුව කාටවත් පාවිච්චි වෙන්නේ නැතුව රැවටෙන්නේ නැතුව අනාගත ලෝකයේ අභියෝග ජය ගන්න අපේ තරුණ දරුවන්ට රත්නත්තරේ පිහිටෙන් ධෛර්යය ලැබේවා සාදු කියලා පතන්. තරුණයෝ යහමඟට ආවනම් තරුණයෝ ඉගෙන ගත්තනම් බුදුහාමුදුරුවෝ උගන්වනව නේද විනයෝච සුසික්කිතෝ. ශිල්ප ශාස්ත්‍රත් එක්ක විනයවත් භාවයේ තියෙන්න ඕන. ඔය බලන්නකො ඉස්කෝලේක පොදු
ඉස්කෝල් එක ටොයිලට් එකකට යන්න පුළුවන්ද? යන්න බෑනේ. පොදු වැසිකිළියකට යන්න පුළුවන්ද? යන්න බෑනේ. ඉස්කෝලේ ඩෙස්ක් එක බලන්නකො කව කට්ට දාලා අඟලක් විතර දාලා අල්ලනවනේ පතුර ගැලවිලා එන්නේ. මොන විනයවත් භාවය, මොන උගත්කමක්ද? මෙව්වා ගානේ පොලිතින් දානවා. අපේ තරුණ ප්‍රජාව පරම්පරාව බිහි වෙන්න ඕනේ. සතා සිව්පාවට ආදරය කරන ඔය මම මෙතන ඉන්න තරුණ දරුවන්ගෙන් අහන්නේ, පුතේ ජීවිතේ ගස් කොළන් කීයක් හිටවලා තියෙනවද? තාත්තලාගෙනුත් එක්කම අහන්නද? පැල කීයක් හිටවලා තියෙනවද මේ වෙනකොට? මෙතන ඉන්න එක්කෙනෙක්වත් නායකහරුනේ පැල 5ක් හිටවලා නැතුව ඇති. මොන රටක්ද? අදිෂ්ඨාණයෙන් කියන්න පුළුවන් වෙන්න ඕනේ මම ටොපි කොලයක්වත් දාන්නේ නැහැ. අර වැසිකිලි කැසිකිලි කරන එකේ නම් පුරුදු වෙන්න. පුළුවන් නම් ජීවිතේ හදාගන්න. අනේකගේ සරප්පුවක්වත් පා ගන්න නැතුව ඉන්න. අර සීල සම්පන්න භාවයත් එක්ක මේ සියල්ල සංවර වෙනවා. එතකොට ඔය කඩි කුලප්පුව නැති වෙනවා. ලැබුවා වූ මිනිසත් භවය නිවන් දකින්නකම් අපේ අම්මලාට තාත්තලාට බණ අහන්න ආපු පින්නතුන්ට ගච්ඡති දේව ලෝකං දුගතින් ගච්ඡති, කවදාවත් දුගතිය නම් උපදින්න එපා. දිව්‍ය ලෝක සැප සම්පත් ලබන්න මේ පින් හේතු ආසනා වේවා. සාදු සාදු. එවැගේම ධර්ම දේශනාව සිද්ධ කරන්න නායකත්වයේ දීපු ගෞරවනීය අපේ මුතියංගන රජමහා විහාරස්ථානයේ ගෞරවනීය භාරකාර දුරන්දර ආචාර්ය මුරුද්දෙනියේ ධම්මරතන ගෞරවනීය නායක මාහිමිපාණන් වහන්සේ, ඒ වගේම අපේ ගෞරවනීය නායක හාමුදුරුවෝ, උන්වහන්සේලා හරි සීල සම්පන්නයි, හරි ගුණ සම්පන්නයි. උන්වහන්සේලා හරියට අපිට ආශිර්වාද කරනවා. මං විශ්වාස කරනවා අපේ භාරකාර නායක හාරු, එතකොට අපේ මහා නායක හාමුදුරුවෝ ඇතුළු මහා සංඝ රත්නයට මේ තමයි නායක හාමුදුරුවනේ නායක හාරලා මේ ප්‍රදේශයේ කරපු සේවාවේ ප්‍රතිඵල. මෙහෙම බණ අහන්න එන්න මිනිස්සුන්ව පරිස්සම් කරේ කවුද? මේ තමයි අපේ හාමුදුරුවරු කරපු දහම් පාසලේ ප්‍රතිඵල. පන්සලට යනකොට සුදු ඇඳ ගන්න ඕන කියලා හිතුනේ කොහෙ ගිහින් පුරුදු වෙලාද? පාට ඇඳුමක් ඇඳගෙන ආවට පස්සේ පොඩි කාලේ බැනලා එළවපු හින්දා. ඒ පුරුද්ද බෝධි පූජාව දායක සභාව තියලා දහම් පාසල තියලා වෙසක් උත්සවය කරලා පෙරහැර කරලා මේ පරිස්සම් කරපු හින්දානේ මෙහෙම එන්න පිරිසක් හිටියේ. නායකහාරලට පිං සිද්ධ වේවා. සම්බුද්ධ ශාසනය වෙනුවෙන් ඔය ජීවිතේ කැප කරාට අපේ ආයුෂත් අරගෙන අපේ නායක මාහිමිපාණන් වහන්සේලා චිරත් කල් බැබලේවා. සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. අපිට මෙහෙම බණ කියන්න පිරිසක් ඉතුරු කරේ නායකහාරලා. පිං සිද්ධ වේවා. ඒ වගේම මහා නායක හාමුදුරුවෝ, අපේ භාරකාර නායකහාරෝ මේ ස්ථානයේ නගා සිටුවන්න ගොඩනගන්න විශාල වියදමක් යන නායකහාරම මම දන්නවර හැම කෙනාම කියනවනේ අච්චරක් හම්බෙනවා මෙච්චරක් හම්බෙනවා. මෙතන ගෙවන වතුර බිල, මෙතන ගෙවන ලයිට් බිල, වැඩ කරන සේවකයන්ට ගෙවන ඒවා, මේ ආගමික ශාසනික සමාජීය කටයුතු උන්වහන්සේලා ඒ සියල්ල කරගෙන නිකායේ කටයුතු කරගෙන ශාසනය වෙනුවෙන් පුදුම විදිහට කැප වෙනවා පින්නතුනි.
උන්වහන්සේලාගේ කැපවීමේ ප්‍රතිඵලයමයි අපිට මෙහෙම ඇවිල්ලා බණ කියන්න මේවා ඉදි කරලා දෙන්නේ. අපේ නායක හාරලට පිං සිද්ධ වේවා. ඒ වගේම අපේ උදේනිගම සීලරතන හාමුදුරුව, අපේ ගුණරතන හාමුදුරුව, කල්යාණ මිත්‍රයෝ මේ බණට වඩින්න ඕන කියලා මාව සම්බන්ධීකරණය කරා. පිං අයිති වේවා. බදුලුපුර තරුණ බෞද්ධ එකමුතුව හරි ඌමනාවෙන් බණ පිංකම කරා. තරුණ බෞද්ධ එකමුතුවට අද සතුටු වෙන්න පුළුවන් දවසක්. ජීවිතේ හිතේ හැටියට උදේ කාලෙක බණක් සංවිධානය කරලා පිංකම බොහොම සාර්ථකයි, පිළිවෙලයි, පිරිසිදුයි. මේක ඉතින් අර එළිය ගන්න තිබ්බනම් තවත් හොඳයි. අද වැස්සේ නැහැ. ඔය සාමාන්‍යයෙන් මම ගිය අවුරුද්දේ බණ 400 ගාණක් කියලා බණ දෙකකට විතරයි වැස්සේ. ඔය ඒක ආශ්චර්යයක් නායක හාමුදුරුවනේ. එහෙමයි. නායක හාමුදුරුවෝත් කියන්නේ දවස් දෙකේම වැස්සා. අද තමයි මේ සාමාන්‍යයෙන් බණ පටන් ගන්න විනාඩි 20කට කලින් හරි පායනවා. ඒක මගේ අත්දැකීමෙන් මම මේ කියන්නේ. දෙවියෝ ආශිර්වාද කරනවා. මේවා කඩාකප්පල් වෙන්න දෙන්නේ නැහැ. ඒ නිසා පිංගම බොහොම සාර්ථකයි. පිංගම සංවිධානය කරපු ආවගිය ලොකු කුඩා සෑම සියලු දෙනාටම පිං අයිති වේවා. ඔයත් හදපු වඩපු අම්මට තාත්තට ගුරුවරුන්ට දෙමව්පියන්ට පිං සිද්ධ වේවා. අපේ පොලිසියේ මහත්තුරු පුදුම විදිහට කැප වෙනවා පින්නතුනි. අපේ නගරාධිපතිතුමා, අපේ ඇමතිතුමා, රාජ්‍ය ආයතන සියලු දෙනාට අප කැප වුණු ආවගිය පිං අයිති වේවා. සසර කෙලවර පතන උතුම් බෝධියකින් අමා මහ නිවන් සුව ලබන්න ඔබ අප සෑම සියලු දෙනාට මේ පිං හේතු වේවා, වාසනා වේවා. සාදු සාදු සාදු. ඔහොම වන්දනා කරගන්න ආශිර්වාද කරනවා. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව.